වර්ණීස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ලුණු පාවිච්චි කරලා ගොඩක් රසවත් ස්නැක් එකක් හදාගන්න. මේ අද මම හදන්නේ අනියන් පකෝරා. මේක ඉන්දියාවේ ගොඩක් ජනප්‍රිය ස්නැක් එකක්. ඉතින් අපි බලමු ගොඩක් අඩු කාලයකින් ගොඩක් රසට කොහොමද අනියන් පකෝරා හදන්නේ කියලා. අනියන් පකෝරා හදන්න මම ලොකු ලුණු ගෙඩි දෙකක් ගන්නවා. මෙතන ග්‍රෑම් 350ක් වගේ තියෙනවා. මම මුලින්ම කරන්නේ ලුණු ටික මේ විදිහට හොඳින් සුද්ධ කරලා ඊළඟට දෙතුන් පාරක් හොඳින් සෝද ගන්නවා. මෙතන මම ඒ විදිහට සුද්ධ කරලා සෝදගත්ත ලුණු ටික ඊළඟට මම කරන්නේ මේ ලුණු ටික හීනියට ලියා ගන්නවා. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ එකක් බලනවා ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරලා නැත්නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙහාන් තියෙන රතුපාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් miss වෙන්නේ නැතුව ඔයාට බලන්න පුළුවන්. මේ විදිහට ලියාගත්ත ලුණු ටික මම ඊළඟට මේ වගේ ලොකු mixing bowl එකකට දාගන්නවා. ඊළඟට එකට බැඳලා තියෙන ලුණු වෙන වෙනම වෙන්න මේ විදිහට අතින් පොඩි කරලා වෙන් කරගන්න. මෙතන කැපිලා නැති ලොකු ලුණු කැලි තියෙනවා නම් ආයෙත් අරගෙන හීනියට ලියා ගන්න ඕනේ. දැන් මම මේ ලුණු එකට හීනියට ලියාගත්ත කරපිංචා ටික එකතු කරනවා කරපිංචා ඉත්තක් වගේ. ඊළඟට මෙතන මම එකතු කරන්නේ කොත්තමල්ලි කොළ. ඉතින් කොත්තමල්ලි කොළ නැත්නම් කමක් නැහැ තියෙනවා නම් හීනියට කපාගෙන එකතු කරන්න. ඒත් එක්කම ගොඩක් හීනියට කපාගත්ත සුදු ලුණු බික් 4ක් එකතු කරනවා. ඒ වගේම මිරිස් කුඩු තේ හැඳි එකක් එකතු කරනවා. ඊට අමතරව ගම්මිරිස් කුඩු තේ හැඳි එකක් සූදුරු කුඩු තේ හැඳි භාගයක් ඊට අමතරව කහ කුඩු තේ හැඳි කාලක් එකතු කරනවා. ඒ වගේම ලුණු තේ හැඳි 3 කාලක් වගේ එකතු කර ගන්නවා. ලුණු එකතු කරද්දී වගේ රසය අනුව එකතු කර ගන්න. ඒ වගේම හාල් පිටි මේස් හැඳි දෙකක් අවශ්‍ය වෙනවා. ඔයාලට කඩෙන් ගන්න ඉන්දියාපු හාල් පිටි උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම මේ දැන් එකතු කරන්නේ කඩල පිටි මේස් හැඳි 3ක් එකතු කරනවා. ඉතින් කඩල පිටි ගෙදරදීන් පහසුවෙන් හදන විදිහ මම මීට කලින් වීඩියෝ එකක් කියලා දීලා තියෙනවා. ඒ වීඩියෝ එකට අදාළ link එක මේ වීඩියෝ එකට පල්ලෙහා තියෙන info box එකේ දාන්නම් අවශ්‍ය නම් ගිහින් අරබන්න. එහෙම නැත්නම් කඩල පරිප්පු මේස් හැඳි 3ක් දිය දාලා ඒක අඹරලා ගත්තත් ප්‍රමාණවත් මේකට. ඊළඟට මේ ඔක්කොම මේ විදිහට හොඳින් අතින් මිශ්‍ර කර ගන්නවා. අපි වතුර එකතු කරන්නේ නැහැ. ලුණු වල තියෙන වතුර ගතිය ප්‍රමාණවත් මේ ඔක්කොම ඇනෙන්න. ඉතින් සුපුරුදු විදිහටම වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන info box එකේ දාන්නම්. එතනින් සම්පූර්ණ රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. ලුණු මේ වගේ අතින් පොඩි කරමින් හොඳින් අනා ගන්න ලුණු ටික එකට බැඳිලා හිටින විදිහට. ඉතින් ඔයාලට මේ වෙලාවේ කඩල පිටි හොයාගන්න අපහසු නම් හාල් පිටිම පාවිච්චි කරන්න. කඩල පිටි දැම්මොත් මේක ගොඩක් රසවත්. ඒ වගේම හොඳ ක්‍රිස්පි ගතියක් එනවා. පකෝරා මිශ්‍රණය මෙන්න මේ විදිහට අතින් බෝල කරගන්න පුළුවන් මට්ටමට අනා ගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ වගේ මට්ටමකට එනකන් අනා ගන්න ඕනේ. දැන් අපි මේ ටික තෙලට දාලා හොඳින් බැද ගන්න ඕනේ. මේ විදිහට තෙල් එක හොඳින් රත් වෙලා තියෙන්නේ. පකෝරා එක මේ වගේ හොඳින් ෆ්ලැට් කරන්න. මොකද මේක හොඳ ක්‍රිස්පි ගතියක් එන්න බැදෙන්න මේ වගේ හොඳින් සමතලා කරන්න ඕනේ. පකෝරා ටිකක් වැඩි වෙලාවක් බැද ගන්න ඕනේ. මොකද මේකේ ලුණු වලත් ගොඩක් වතුර ගතිය තියෙනවා. ඒ වගේම අපි එකතු කරපු හාල් පිටි සහ කඩල පිටි හොඳින් බැදෙන්න ටික වෙලාවක් අඩු ගින්දරේ මේ විදිහට බැද ගන්න. ඒ වගේම මුලින් මතක් කරා වගේ පකෝරා ටික ෂේප් කරගත්තේ ගොඩක් ඝනකමට නැතුව ෆ්ලැට් එකට. ඒ කියන්නේ ගොඩක් තුනියට හදා ගන්න. එතකොට හොඳ ක්‍රිස්පි ගතියට මේ ටික බැද ගන්න පුළුවන් අපිට. ඔයාලා දැන් පේන්නේ නැති මගේ පකෝරා ටික හොඳ රන්වන් පාටට බැදලා තියෙනවා කියලා. මෙන්න මේ වෙලාවෙදී අපි තෙල් බේරලා තෙලෙන් ඉවත් කර ගන්න ඕනේ. මේක ගොඩාක් බැදෙන්න දෙන්න එපා. මොකද ලුණු තිත් වෙනවා ගොඩක් බැදුනොත්. ඒ නිසා මෙන්න මේ වගේ හොඳ රන්වන් පාටට බැදුන ගමන් ලිපෙන් ඉවත් කර ගන්න ඕනේ. මම මේ විදිහට ඉතිරි පකෝරා ටිකත් බැද ගන්නවා. මේ දින මම මේ විදිහට බැදගත්ත පකෝඩා ටික ඔයාලට පේනද ගොඩක් ලස්සන පාටිකට තියෙනවා කියලා. ඊළඟට මම මේකට කරපිංචා ටිකක් බැදලා එකතු කරනවා. එතකොට ගොඩක් හොඳ සුවඳක් රසයක් එකතු වෙනවා පකෝඩා එකට. ඉතින් ඔයගොල්ලෝ දකින්න නැති ගොඩක් අඩු කාලයකින් ගොඩක් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් අපිට මේ අනින් පකෝඩා ටික හදාගන්න පුළුවන් වුණා කියලා. මේක දැන් හොඳ ක්‍රිස්පි ගතියක් තියෙනවා. ඔයාලට දැන් සද්දය ඇහි කොහොමද සද්ද කියලා.
ඉතින් මේ දවස්වල මේ වගේ අඩු වියදම් රෙසිපි එකක් ඔයගොල්ලෝ ගොඩක් දිනෙකට ගොඩක් වටිනවා මං හිතන්නේ. ඒ නිසා අනිවාර්යයෙන් මේක try කරලා බලන්න, තවත් කෙනෙක්ට බලන්න, share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.